73 Avenue එකෙන් ඇවිල්ලා තියෙන්නේ gated community එක තියෙන brand new නිවසක් බලන්න. ඉතින් වැඩි කතා නැතුව අපි නිවස ඇතුළටම ගිහිල්ලා කතා කරමු. ඔයගොල්ලෝ නිවසට එන්ටර් වෙච්ච ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන් සීටින් ඒරියා එකක්. ඒ විතරක් නෙමෙයි ඔයාලට පේනවා ගාඩන් ඒරියා එකටත් එක්ස්පෝස් වෙලා තියෙන. ඒ විතරක් නෙමෙයි ඔයාලට පාකින් ඒරියා එකත් බලා ගන්න පුළුවන්. මෙතන වර්ග අඩි 1000කට අධික ප්‍රමාණයක් තියෙනවා ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ විතරක්. ඒ විතරක් නෙමෙයි ඩබල් හයිට් සීලින්ග්ස් උත් තියෙන ඉතාමත් ලස්සන ලාජ් ලිවිං ඒරියා එකක් තමයි ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම දැන් ඉන්නේ නිවසේ තියෙන ඩයිනින් ඒරියා එකට. ඉතින් ඔයාලට මං කිව්වා වගේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ බලා ගන්නට පුළුවන් ලිවිං ඒරියා එක, ඩයිනින් ඒරියා එක. ඒ විතරක් නෙමෙයි මගේ වම් අත පැත්තෙන් තියෙනවා කිචන් ඒරියා එක, යුටිලිටි රූම් එකක් තියෙනවා. ඒ විතරක්ම නෙමෙයි සාමාන්‍ය ෆැමිලි එකක් නිවසක බලාපොරොත්තු වෙන විශේෂම දෙයක් තමයි ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ බෙඩ්රූම් එකක් තියෙන එක. ඉතින් මේ නිවසේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකටම වෙනම බෙඩ්රූම් එකක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි පවුඩර් රූම් එකකුත් ඔයාලගේ ගෙස්ට්ලාට මේ නිවසේ තියෙනවා. ඔයාලා තාමත් බලනවා ඇති මෙම නිවසේ කොච්චර වර්ග අඩි ප්‍රමාණයක් තියෙනවද කියලා. ඉතින් මෙම මුළු නිවසම ගත්තොත් වර්ග අඩි 3000කට අධික ප්‍රමාණයක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි පර්චේස් අටහමාරක් තියෙන, බෙඩ්රූම්ස් තුනක් තියෙන, බාත්රූම්ස් තුනක් තියෙන, ඒ විතරක් නෙමෙයි වැඩිපුර පවුඩර් රූම් එකකුත් තියෙන, රූෆ් ටොප් ටෙරස් එකක් තියෙන, යුටිලිටි රූම් එකක් තියෙන, මේ හැම දේම තියෙන ලස්සනම ලස්සන බ්‍රෑන්ඩ් නිව් නිවසක් තමයි මේ. මං දැන් ඇවිල්ලා ඉන්නේ රූෆ් ටොප් ටෙරස් ඒරියා එකකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඒරියා එකේ ඔයාලට කම්ෆර්ටබලි පාටි එකක් හෝස්ට් කරන්න පුළුවන් 20 දෙනෙක්ට විතර. ඒ විතරක් නෙමෙයි රූෆ් ටොප් ඒරියා එකේ ඔයාලට බලා ගන්න පුළුවන් බාත්රූම් එකකුත් තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන වෙනමම සීටින් ඒරියා එකක් දාලා ෆැමිලි එකත් එක්ක කනෙක්ට් වෙන විදිහට ෆැමිලි ටයිම් එක විදිහට යූස් කරන්න පුළුවන් ඒරියා එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේ මුළු නිවසම ගත්තොත් හැම දේම තියෙන නිවසක් තමයි මේ. ඔයාලට සිකියුරිටි ගත්තොත් ඔයාලා ෆැමිලි එකක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයාලා බලන දෙයක් තමයි සිකියුරිටි. ඉතින් මෙහි වෙනමම සිකියුරිටි බූත් එකක් තියෙනවා. 24/7 සිකියුරිටි තියෙන ඒ විතරක් නෙමෙයි ෆුලි ෆිටඩ් කිචන් ඒරියා එකක් තියෙනවා. බෙඩ්රූම්ස් ගත්තොත් හරිම ලස්සනයි, ස්පේෂියස් ACs තියෙනවා. ඒ විතරක් නෙමෙයි ෆ්ලෝර් ඒරියා එක ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් වුඩන් ෆ්ලෝරින් කරලා තියෙන්නේ. ඉතින් මේ හැම දේම ෆැමිලි එකට ෆ්‍රෙන්ඩ්ලි විදිහට තමයි මෙම නිවස නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ නිවසේ ලොකේෂන් එක ගැන කතා කරොත් හරියටම මෙම නිවස පිහිටලා තියෙන්නේ තලවතුගොඩ හෝකන්දර ඒරියා එකේ. ඉතින් පන්නිපිටියට, කොට්ටාවට, කොළඹ වලට මේ හැම දෙයකටම ඉතාමත් සේෆ් ඩිස්ටන්ස් එකකින් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට හයිවේ ඉන්ටර්චේන්ජ් එක ඒ විතරක් නෙමෙයි Keells, super market, grocery stores, hospitals මේ හැම දෙයක්ම අතේ දුරින් තියෙන ලොකේෂන් එක තමයි මෙම නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ ප්‍රොපර්ටි එක ගැන වැඩිපුර විස්තර දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන නම්බර් එකට කෝල් කරන්න අමතක කරන්න එපා. ඒ විතරක් නෙමෙයි ඔයාලා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් තවත් මේ වගේ ලස්සනම ලස්සන ප්‍රොපර්ටි ටුවර් එකක් අරන් අපි ආයෙත් එනවා. Thank you for watching.